අපගේ වැඩසටහන් මාලාව පළමු වැඩසටහන අද අප කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඇත්තටම මේ ලෝකේ දෙවියෝ කියලා කෙනෙක් ඉන්නවා. එහෙම නැත්නම් ඒක මිනිස්සු හදාගත්ත මතයක්. ඒ වගේම බයිබලයේ දෙවි කෙනෙක් ගැන සඳහන් වෙනවා. ඉතින් අද අපේ වැඩසටහනේ මාතෘකාව දෙවියන්. මේ පිළිබඳව සාකච්ඡා කිරීමට අද අපේ සිටිජේ ඔබට වැඩසටහන් මාලාවට ආරාධනා කරේ ග්‍රන්ථකර්තෘවරයෙක් වෙන්න ගීත රචකයෙක්, ගීත පරීක්ෂකයෙකු ලෙස ඒ වගේම නාට්‍ය රචනයට හා අධ්‍යක්ෂණයට හසල අත්දැකීමක් ඇති ජාතික රූපවාහිනිය හා ස්වාධීන රූපවාහිනියේ කිතුණු වැඩසටහන් පිළිබඳ උපදේශක සභාවේ නිත්‍ය සමාජික ජාතික ක්‍රිස්තියානි මණ්ඩලයේ සංනිවේදන අංශයේ අධ්‍යක්ෂකව සිටින ශ්‍රී ලංකා ගැලවීමේ හමුදාවේ වසර 40කට ආසන්න කාලයක් සේවය කර විශ්‍රාම ගොස් සිටින ගරු මේජර් අනුර විතාන දේවගැතිතුමා. ආයුබෝවන් ඔබතුමාට. ආයුබෝවන්. සිටිජේ ඔබට වැඩසටහනට ඔබතුමා ඉතාමත් ගෞරවයෙන් පිළිගනු ලබනවා. මේ ලෝකයේ විවිධ දේව සංකල්ප ගැන කතා කරනවා. බටහිර රටවල, ඉන්දියාවේ, ශ්‍රී ලංකාවේ ඒ වගේ මිනිස්සු අතර විවිධ දේව සංකල්ප ගැන කතා කරනවා. ඇත්තටම මේ දේව සංකල්පය කියන්නේ මොකක්ද? ආසියාවේ තියෙන්නේ බහුදේවවාදී සංකල්පයක්. ඔවුන් හිතනවා 33 කෝටියක් දෙවියෝ ඉන්නවා කියලා. බොහෝ අය විශ්වාස කරනවා. සමහර අය මනුස්සයන් වශයෙන් ඉඳලා මරණයෙන් පස්සේ දේව ස්වභාවයට පත් වුණු අය. මිනිස්සුන්ගේ බාරහාරවලට පොරොන්දු ඉෂ්ට කරලා, ඔවුන් එක ගනුදෙනු කරලා, මනුස්සයන්ගෙන් පින් ලබාගෙන ඔවුන් එක්ක සදාකාලිත්වයට පත් වෙන්න, එහෙම නැත්නම් යම් තවත් ඔවුන්ගේ ජීවිතේ පියවරකට එන්න තමයි උත්සාහ කරන පිරිසක් ඇටියට තමයි මේ දේව සංකල්පය ආසියාවේ තියෙන්නේ. ඒ සංස්කෘතිවල මනුස්සයන්ගේ ස්වරූපයෙන්ම තමයි මේ ඔවුන්ව නිර්මාණය කරලා තියෙන්නේ. දැන් උතුරු ඉන්දිය දෙවිවරු ගත්තොත් ඒ විදියට, දකුණු ඉන්දිය දෙවිවරු ගත්තොත් ඒ මිනිස්සු විදියට. ඒ වගේම දෙවිවරු, ලාංකික දෙවිවරු, සමහරට ආසියාවේ නැත්නම් ජපන් දෙවිවරු, ඒගොල්ලෝ ඔක්කොම ඒ ස්වරූපයෙන් තමයි ඉන්නේ. මේ දෙවිවරුන්ට දේව මණ්ඩප තියෙනවා. ඒ වගේම දේව පවුල් තියෙනවා. ඒ වගේම ඔවුන්ට දරුවෝ ඉන්නවා. ඔවුන් අතර යුද්ධ තියෙනවා. මේ ගොඩාක් මේ මනුස්ස ක්‍රියාකාරකම් වලට හරීම ළඟයි මේ දේව මණ්ඩල වල ක්‍රියාකාරකම්. ඒ වගේම සමහර දෙවිවරු ප්‍රාදේශීයයි. සමහර දෙවිවරු මුළු රටටම බලපාන දෙවිවරු. බටහිර තිබුණේ වස්තුන්ට අධිපති දේව සංකල්පයක්. දැන් පෘථුවිය, මුහුද, පාතාලය, ගෘහය, පළදාව, අහස, ආලෝකය, අන්න ඒවට අධිපති දෙවිවරු ඉන්නවා කියලා තමයි ඔවුන් විශ්වාස කරන්නේ. මේ සංස්කෘතිය වල තියෙන මේ දෙවිවරුන්ට නැත්නම් දේවතාවියන්ට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ ගොඩ් කියලා. එහෙම නැත්නම් ඒකාන්ත පක්ෂයට ගොඩ්ඩස් කියලා කියන්නේ. මොකද ඔවුන් මනුස්ස ස්වරූපයෙන් හිටපු අය. එතකොට මේ බයිබලයේ සඳහන් වෙන දේව සංකල්පයක් ඒ වගේමද? දේව සංකල්පයට කොයි වෙලාවකවත් මානව රූපණයක් ආදේශ කරගත්තේ නැහැ. කොහොමද මේක ගැලපෙන්නේත් නැහැ. ඉස්සර වෙලා සඳහන් කරපු දේව සංකල්පයට මේ බයිබලීය දේව සංකල්පේ කිසිම සම්බන්ධකමක් නැහැ. ඇත්තම කියනවා නම් මේ දෙවියෝ කියන වචනයක් අපිට මේ බයිබලීය සංකල්පයට ප්‍රශ්නයක්. බයිබලයේ දේව සංකල්පයට ඉංග්‍රීසියෙන් කියන්නේ ගෝඩ් කියලා. අපි සිංහලෙන් කියනවා දෙවියන් වහන්සේ කියලා. එහෙම කියන එකම තමයි මේ දේව සංකල්පය අපිට තේරුම් ගන්න බැරුව ගැටලුවක් වෙලා තියෙන්නේ. මොකද දෙවියෝ කියනකොටම මිනිස්සුන්ට පුරුදු මානවවාදී ස්වරූපයක් තමයි ඔවුන්ගේ මනසේ හදාගන්නේ. ඒක තමයි පසුව කලාකරුවන් විසින් නිර්මාණය කරන්නේ. ඉතින් මේ ඉංග්‍රීසියෙන් ගෝඩ් කියන එක දෙවියෝ කියන අර්ථයෙන් නෙමෙයි කියන්නේ. මේකේ අදහස නාමයක්, නමක්. එහෙම නැත්නම් මේ ගොඩ්, එහෙම නැත්නම් දෙවියන් කියන එකේ තේරුමට සමාන නැහැ. ඒ නිසා තමයි හෙබ්‍රෙව් භාෂාවෙන් මේ දෙවියන්ට එල් කියලා කියන්නේ. ඒක ඒ වුණාට මේ යුදෙවරු මුල ඉඳලම ඒ එල් කියන එක කියන ඒ සංකල්පේ පාවිච්චි කරේ නැහැ. ඔව් මුල ඉඳලාම
අර එහා ඉස්සරලා අපි කියාපු බලවේගයට ඒ විශ්වයේ පවතින එකම බලවේගය හඳුනාගත්තේ යාවේ. එහෙම නැත්නම් යෙහෝවා කියලා. ඉතින් මේ ඇරමයික් හෙබ්‍රෙව් භාෂාවලින් එහෙම තමයි ඒක මුලදීම හැඳුන්වන්නේ. ඒ යුදෙව් ආගමේ ඒ වගේම ක්‍රිස්තියානි ආගමේ අයට මේ බලවේගයට පුද්ගලික නාමයක් තමයි එහෙම ලියලා තිබ්බේ. ඒක තමයි යෙහෝවා. එහෙම නැත්නම් යාවේ. ඒ වචනේ තේරුම ඒ යාවේ යෙහෝවා කියන වචනේ තේරුම මේ ලෝකේ කිසිම භාෂාවක තනි වචනයකින් අර්ථ දක්වනවා කියන එක නම් අපිට තේරුනේ නැහැ. එහෙම හම්බෙලත් නැහැ. මොකද විද්‍යාඥයෙක් හිටියා කාල් ජෙස්පර්ස් කියලා. ඒ වගේ තව කෙනෙක් හිටියා පෝල් බ්ලික් කියලා. මේ විද්‍යාඥයෝ දෙන්න කියනවා මේ යාවේ නැත්තම් යෙහෝවා කියන චේතනාංකය හඳුනාගෙන වුන් තියෙන්නේ සත්තාවෙන් එහා ගිය සීමාවෙන් එහා ගිය සිද්ධියක් හැටියට. ඒ වගේම මේ ද වර්තමානයේ හිටියා ස්ටීෆන් හොකින් වාගේ විශ්ව විද්‍යාත්මක භෞතික න්‍යායකවාදී විද්‍යාඥයෙක්. ඒ වගේම ලියානෝඩ් විලෙන්ඩොම් කියන. දැන් මේගොල්ලෝ කියනවා මේ බලවේගය නැත්තම් මේ වචනය විද්‍යාවේ ශාස්ත්‍රය තුළට පිළිතුරු දීමට කියන්නේ අපි තාම ඒකට ප්‍රමාණවත් නැහැ කියලා. ඉතින් අපි බලමු බයිබලේ අපි කියන දෙවියන් වහන්සේට සඳහන් කරලා තියෙන යාවේ එහෙම නැත්නම් මම ඉස්සලක වගේ යෙහෝවා කියන නමේ තේරුම නැත්නම් ඒක අර්ථය කොහොමද අපි විග්‍රහ කරන්නේ කියලා. දැන් බයිබලේ සඳහන් වෙනවා එක තැනක මෝසෙස් කියලා තැනැත්තෙක් ගැන. හුඟක් අය අහලා ඇති. බයිබලයේ දෙවියන් වහන්සේ මෝසෙස්ට යම් දවසක එළිදරව් වෙනවා. එළිදරව් වෙනවා වෙලා කියනවා මෝසෙස් වසර 400ක් විතර මගේ සෙනග ඊශ්‍රායල් සෙනග මේ පාරාව අධිරාජ්‍යය යටතේ දුක් විඳිනවා වහල්කම් කරනවා. ඔවුන් මට මොර ගහනවා. ඔවුන්ගේ දුක මට කියනවා. මං තෝරාගත්ත ඔබව ඔවුන්ගේ විමුක්තිදායකයා නැත්තම් ඔවුන්ව ගෙනියන්නා වූ නිදහස් කරගන්නා වූ තැනැත්ත හැටියට කියලා. එතකොට මෝසෙස් කියනවා මම පාරාව රජුරන්ට ගිහින් එහෙම කියන්නම්. හැබැයි පාරාව රජුරු මගෙන් අහයි ඔයාට කවුද මේක කිව්වේ කියලා. එතකොට මෝසෙස් කියනවා මං කවුරු කිව්වා කියලාද කියන්නේ. එතකොට මෝසෙස්ට පිළිතුරු දෙනවා මේක බයිබලයේ සඳහන් වෙලා තියෙන නික්මයාම පොතේ 3:14. ඔබට තිරේ මේක තමයි මේ වෙලාවේ දකින්න පුළුවන්. දෙවියන් වහන්සේ කියනවා මම වනාහි ස්වයම්බු. ඒ කියන්නේ තමාගේම මූලාශ්‍රය. දැන් ඉංග්‍රීසියෙන් එක සඳහන් වෙලා තියෙනවා I am who I am කියලා. ඒ කියන්නේ මමම වෙමි. ඒ කියන්නේ කිසිම උදාහරණයක්වත් කිසිම පරම්පරාවක්වත් මට නැහැ කියන එක. එතකොට මේ විද්‍යාඥයෝ අදේවවාදීන් ඇතම් ආගමික නායකයින් කියනවා සර්ව බලධාරී දෙවි කෙනෙක් නැහැ කියලා. ඒ පිළිබඳව පුතුමාගේ අදහස? ඔව්. දැන් ඒ ඔබ කියන එක හරි. හදාගෙන ඉන්නවා දෙවියන් කියපුවාම ඔවුන්ගේ ප්‍රතිරූපයක්. ඒ වගේ එකක් නැහැ කියන එක හරි. හැබැයි එහෙම නැතුව මේ බයිබලයේ සඳහන් වෙන දේව සංකල්පය ගැන ඔවුන් ගැඹුරෙන් අධ්‍යයනය කරලාවත් ඒක හරියට තේරුම් අරගෙනවත් ඒක ගවේෂණය කරලාවත් නෙවෙයි ඒක නෑ කියන්නේ. මොකද අපි මෙහෙම ගත්තොත් දැන් අතීතයේ මිනිස්සු හඳුනාගත්තේ පෘථුවියට සැපෙන්නා වූ බලවේගයේ මූලාශ්‍රය හැටියට සූර්යයා. දැන් සූර්යාගේ හරය නියස්ටික විලයනය හරහා හයිඩ්‍රජන් හීලියම් පරිවර්තනය වෙන එක. එහෙම නැත්නම් සූර්යයා බබලන ආකාරය අපට ලැබෙන තාප කිරණ ප්‍රභා සංශ්ලේෂණය පෘථිවියේ පැවැත්මට වන උපකාරය ගැන මිසක් එම ක්‍රියාවලියට එතනින් එහා ලැබෙනා වූ බලවේගය ගැන ඔවුන් දැනගෙන හිටියේ නැහැ. ඒ හින්දා ආදී මිනිස්සු සූර්යයාට වන්දනා කරා. හැබැයි අපි දන්නවා මේ විශ්වයේ තියෙන සියලුම දේවල් time, space and matter ඒ කියන්නේ කාලය, අවකාශය සහ පදාර්ථය කියන ප්‍රධාන කාරණා තුනට යටත්. ඒ සියලු දේවල්
නිසා තමයි විද්‍යාඥයන් ඒවා පරීක්ෂණ කරන්නේ. මොකද විද්‍යාඥයන්ට පරීක්ෂණය කරන්න ග්‍රහණය කරගන්න පුළුවන්නේ ටයිම් ස්පේස් ඇන්ඩ් මැටර් කියන කාරණා තුනට යටත් ඒවා විතරයි. ඉතින් අපි දන්නවා මේ විද්‍යාඥයෝ නොයෙක් කාලයක නොයෙක් පරීක්ෂණ කරලා යම් දේවල් හොයා ගන්නවා. හැබැයි යම් කාලයක හොයා ගන්නා වූ සෙවීම් තව ටික කාලයක් ගිහින් තවත් විද්‍යාඥයෙක් හොයාගත්තාම ඒක ඊට වඩා එතනින් දුර ප්‍රමාණයකට යනවා. අලුත් දෙයක් හැටියට තමයි කියන්නේ. දැන් උදාහරණයක් ගත්තොත් ලැවෝසියර් හොයාගත්ත දෙයකට වඩා පසු කාලෙදී ඊට වඩා සංකීර්ණ දෙයක් ඇල්බර්ට් අයින්ස්ටයින් මහත්තයා හොයාගත්තා. එතකොට පළවෙනි එකට වඩා ඔවුන් ඒ හින්දා මේ ලෝකේ හැමදාම සොයා ගැනීම තුලින් ඔවුන් ඉදිරියට යනවා. එක තැනක කොහෙවත් නවතින්නේ නැහැ. මොකද ඔවුන් ඒ හැම එකම අර මම ඉස්සලක වගේ ටයිම් ස්පේස් ඇන්ඩ් මැටර් කියන කාරණා තුන යටතේ තියෙන්නේ. මේක හරියටම විග්‍රහ කරපු එක විද්‍යාඥයෙක් තමයි ඔහු විද්‍යාඥයෙක් ඒ වගේම කතෝලික සභාවේ ගරු පියතුමෙක්. ගරු තෝමස් ඇක්වයිනාස් කියන පියතුමා. එතුමා කියනවා ආරම්භක බලවේගයට තමයි යෙහෝවා කියලා බයිබලයේ හඳුන්වන්නේ. ඒක තමයි දැන් අපිට පිළිගන්න පුළුවන් කතාව. ඒ කියන්නේ යාවේ නැත්නම් යෙහෝවා කියන චේතනාංගයේ තේරුම ඔය එන්සයික්ලෝපීඩියා කියන පොත්වල නැත්නම් ඒ විග්‍රහ කරන ඩික්ෂනරි වල මෙන්න මෙහෙම තමයි සඳහන් වෙන්නේ. self existence universal power generator. self existence universal power generator. ඒ කියන්නේ ස්වයං පැවැත්මේ විශ්වීය බල උත්පාදකය. ඒක හොඳට අපිට පැහැදිලිනේ. ආයේ එතනින් එහා තවත් කිසිම දෙයක් නැහැ. ඒක තමයි බල උත්පාදකය. ඒක තමයි යෙහෝවා නැත්නම් බයිබලයේ සඳහන් වෙන්නේ දෙවියන් වහන්සේ කියලා. මම කැමතියි ඔබතුමාගෙන් දැනගන්න ඔබ ඔය කියන යාවේ යෙහෝවා ඔය කියන බලය කවද්ද පටන් ගත්තේ කවද්ද අවසන් වෙන්නේ? දැන් බයිබලයේ කියනවා මේ දෙවියන් වහන්සේ මෙන්න මේ වගේ දෙයක් කියනවා. දැන් ඔබ අහන එක හරි. මම ඇල්ෆා සහ ඔමෙගා. ඇල්ෆා කියන්නේ ග්‍රීක කෝඩියේ මුල් අකුර, ඔමෙගා කියන්නේ අවසාන අකුර. ඒක උදාහරණයක් හැටියට ගන්නේ මම ආරම්භය සහ අවසානය. තමයි දෙවියන් වහන්සේ කියන්නේ. ඒතර කාටවත් අහන්න බෑ මේ දෙවියන් වහන්සේ මැව්වේ කවුද කියලා. මොකද දෙවියන් වහන්සේ තමයි මූලාශ්‍රය. ඔක බයිබලෙ මෙන්න මෙහෙම සඳහන් වෙනවා. මේ දෙවෙනි කොරින්ති කියලා පොතක් තියෙනවා. බයිබලෙ අලුත් ගිවිසුමේ. ඒකේ කියනවා ඒ පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදේ මෙන්න මෙහෙම කියනවා. පෙනෙන දේ తాවකාලිකයි, නොපෙනෙන දේ සදාකාලිකයි. අයිසරම් මං කියන පෙනෙන දේ తాවකාලිකයි, නොපෙනෙන දේ සදාකාලිකයි. ඒතර පෙනෙන දේ කියන්නේ මොකක්ද? විශ්වයේ අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ටයිම් ස්පේස් ඇන්ඩ් මැටර් අවකාශයට පදාර්ථයට සහ කාලයට යටත් භෞතික හැම දෙයක්ම මිනිසුන්ට පෙනෙන, දකින, ස්පර්ශ කරන්න පුළුවන්, ග්‍රහණය කරන්න පුළුවන් හැම දෙයක්ම. අන්න ඒ දේ අනිත්‍යයි. නැත්තම් සදාකාලික නැහැ. ඒක සදාකාලික නැහැ කියලා කියනවා. හැබැයි බයිබලයේ කියනවා මේ නොපෙනෙන දෙයක් තියෙනවා. ඒ නොපෙනෙන දේ ඒ කොරින්ති පොතේ කියන ඒ නොපෙනෙන දේ සදාකාලිකයි. මෙන්න මේ යාවේ නැත යෙහෝවා කියන චේතනාංකයේ තේරුම ඔලම් කියලා බයිබලයේ සඳහන් වෙනවා. හෙබ්‍රේව භාෂාවේ ඔලම්. ඔලම් කියන්නේ දිගු කාලයක් නැත්නම් සෑමදාම සදාකාලික. ඒකින්ද තමයි බයිබලයේ කියන්නේ එල් ඔලම් සදාකාලික දෙවියන් වහන්සේ කියලා. එතකොට එක දෙයයි සදාකාලික. මොකද්ද? මේ යාවේ කියන එක විතරයි. හැබැයි මෙන්න මේක හඳුනා ගන්න පුළුවන් උනේ මේ මුළු ලෝකෙම ඉස්තරෝම යුදෙව්වන්ට පමණයි. එදා අද වාගේ විද්‍යාත්මක බලයන් හඳුන්වන වචන තිබ්බේ නැහැ. ඒ වගේම දන්න වචනයකින් තමයි ප්‍රකාශ කරේ. ඒ වගේම දන්න දෙයකින් තමයි ඔවුන්ව තේරුම් ගත්තේ. ඒ නිසා අපිට බයිබලයේ දෙවියන් වහන්සේගේ බලය හඳුන්වන්නේ මේ විශ්වයේ තවත් එක් බලයක් හැටියට නෙවෙයි.
තවත් එක් බලයක් නෙමෙයි. එකම බලය හැටියට. ඒ කියන්නේ විශ්වයේ ආරම්භක එකම බලය තමයි self existent universal power generator. එතකොට අපි මේකට God එහෙම නැත්නම් සිංහලෙන් දෙවියන් වහන්සේ කියලා කියන්න පුරුදු වෙලා ඉන්නවා. නමුත් මේ වචනේ මේකට ගැලපුණක් නැතත් අපිට වෙන වචන මේකට නැහැ. හොඳයි. අපගේ ඊළඟ වැඩසටහනේ අපි කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම මේ බයිබලයේ සඳහන් දෙවියන්ට කිසිම තැනක දේව රූපයක්වත් චිත්‍රයක්වත් සාදලා නැත්තේ ඇයි කියලා. එසේනම් මේ පිළිබඳව දැන ගැනීමට වැඩසටහන් මාලාව සමග රැඳී සිටින්න.